හෙලෝ යාළුවනේ ඉතින් ඔන්න අදත් අපි හැවොක් එක්සල් YouTube channel එකෙන් අපේ ටෙක් ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් කියන සීරීස් එකේ තුන්වෙනි එපිසෝඩ් එක අරගෙන ආවා. අපි ඊළඟ බලමු අද අපි මොකක් ගැනද කතා කරන්නේ කියලා. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ ටෙක් ටිප්ස් කියන අපේ සීරීස් එකේ ස්නිපින් ටූල් එක පාවිච්චි කරලා කොහොමද ලේසියෙන් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න කියලා. ඉතින් එකටම ඔයාලා කරන්න ඕන ඔයාගේ මැෂින් එකේ ස්නිපින් ටූල් කියන software එක ඕපන් කරගන්න ඕන. ඔයාලට ස්ටාර්ට් මෙනු එකට ගිහලා ඒකේ ස්නිපින් ටූල් කියලා ටයිප් කරාම ලේසියෙන් ඒක ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඒක ඕපන් කරගත්තාම ඔප්ෂන් හතරක් පේනවා. ඒකෙන් new කියන එක ක්ලික් කරාම ඔයාලට එකපාර ඔයාගේ මැෂින් එකේ ඩිස්ප්ලේ එක බ්ලර් වෙනවා. ඊට පස්සේ තමයි ඔයාලට වැඩේ කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒකේ වැටෙනවා ක්‍රොස් මාර්ක් එක. ඒ ක්‍රොස් මාර්ක් එක අදාළ ඔයාලට ස්ක්‍රීන්ෂොට් එක ගන්න ඕන තැනට තියලා පල්ලෙහාට ඇදගෙන ඩ්‍රැග් කරා නම් අදාළ කැප්ෂන් එක හරි විදියට අරගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට පේන ස්ක්‍රීන් එකේ මම එකක් අරන් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක සේව් කරලා JPG එකක් හරි PNG එකක් හරි විදියට සේව් කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට ඒක කොපි කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් මේකේ වෙන මොකක් හරි highlight වෙලා පෙන්නන්න මාක් එකක් හරි මොකක් හරි දෙයක් ලියන්න කරන්න ඒ වගේ ඔප්ෂන් කීපයකුත් පුළුවන්. ඉතින් හරිම සරලයි. අපිට මොකක් හරි කම්පියුටර් ස්ක්‍රීන්ෂොට් එකක් ඉක්මනට ගන්න ඕන නම් Snipping Tool කියන software එකෙන් අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම හිතුවා ඉතින් මේ ගැන පොඩ්ඩක් කතා කරන්න. මොකද ගොඩක් අය මේක මැෂින් එකේ තිබ්බට පාවිච්චි කරනවා අඩුයි. මොකද්ද කියන එක දන්නේ නැහැ. ඉතින් දන්නේ නැති අයට තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. මොකද අපි කතා කරන්නේ ටෙක් ටිප්ස් කියන මාතෘකාව යටතේ. ඉතින් එහෙනම් ආයෙත් ඉක්මනින්ම මේ වගේ අලුත් ටිප්ස් එකක් කරන් මම ඔයාලා